ඇයි මල්ලි කොහෙද යන්නේ? අයියේ මම මේ ෆැක්ටරි ඉන්ටර්විව් එකට ආවේ වේකන්සි තියෙනවා කිව්වා. වේකන්සි නම් තියෙනවා. ඔහොම කොණ්ඩ වවාගෙන කරාබු දාගෙන මේක ඇතුළට යන්න බෑ. මේවා ආයතන. මොකුත් හිතන්න එපා මල්ලි. ඔයා ඔය විදියට ඇතුළට යවුවොත් මගේ සිකියුරිටි ජොබ් එක නැති වෙනවා. අනේ එහෙම කරන්න එපා අයියේ මං හුඟක් දුර ඉඳලා ආවේ. මට ඒවැ වැඩක් නෑ. තමුසෙට කියන දෙයක් තේරෙන්නේ නැද්ද ඔය? යනවා යන්න මෙතන. කොහෙද බං පිස්සෙක් වගේ යන්නේ? අඩෝ සෝරි බං. අඩෝ නවින්ද උඹ? අඩෝ අමේසියා උඹ? උඹ මොකද බං මෙහෙ කරන්නේ? මං මේ ගාමන්ට් එකේ ඉන්ටර්විව් එකක් ආවා බං. ජොබ් එක නැතුව එපා වෙලා තියෙන්නේ. කෑල්ලත් මාව දාලා ගියා බං. ආ දැන් මොකද වුනේ? ජොබ් එක සෙට් වුණාද? ජොබ් එක සෙට් වුණේ නෑ බං. උඹ දන්නවනේ ඉතින් අපි ඉන්න විදිය කොණ්ඩ වවාගෙන කරාබු දාගෙන. ඉතින් මාත් ඉන්නේ බං මේ කොණ්ඩ වවාගෙන කරාබු දාගෙන. උඹලා වගේ මං දුක් විඳින්නේ නෑනේ. ඒකනේ බං. උඹ කොහොමද බං ඔහොම ඉන්නේ? ජොබ් එක උන්න කර? උඹට සල්ලිත් තියෙනව නේද? ඒකනේ බං මේ ගාමන්ට් වල ඇවිල්ලා දුක් විඳින්න ඕනේ නෑ දැන් සල්ලි හොයන්න. ඒකට ඕනේ ස්මාර්ට් ෆෝන් එකක් විතරයි බං. අඩෝ මං ගාව ස්මාර්ට් ෆෝන් එකක් තියෙනවා බං. ඉතින් කොහොමද බං?